චියර්ස් බේටයි. අද පළමුවෙනිදා. අද අගෝස්තු පළමුවෙනිදා. අගෝස්තු මාසය කියලා කියන්නේ සරුංගල් මාසය. පාසල් නිවාඩුවේ හින්දා දරුවන් එකතු වෙලා සරුංගල් හදලා සරුංගල් ඉහළ ආකාශයට යවන මාසයක්. සරුංගල් යවන එකත් එක්ක සතුටු වෙන මාසයක්. ඒ වගේම කතෝලිකයන් වන අපිටත් සතුටු වෙන්නට පුළුවන් මාසයක්. ඒ මොකද මේ මාසය කැප කරලා තියෙන්නේ නිර්මල මරියාවන්ගේ නිර්මල හෘදයට. නිර්මල හෘදය සංකේතවත් කරනවා පිරිසිදු ආදරයට. ආදරය පිරිසිදුයි. අපේ ජීවිතේ තියෙන සම්බන්ධතාවයන් තියෙන්නේ ආදරයෙන් හින්දා. යාළුවොක් එක්ක වේවා, පෙම්වතිය පෙම්වතත් එක්ක වේවා, ස්වාමි පුරුෂයා භාර්යාවත් එක්ක වේවා, දෙමව්පියන් දරුවන් එක්ක වේවා, මේ හැම සම්බන්ධතාවයක්ම තියෙන්නේ ආදරයෙන් හින්දා. හැබැයි මේ ආදරය පිරිසිදු ආදරයක්ද කියලා හිතන්නට ආරාධනාවක් ලැබෙනවා මේ මාසයේදී අපිට. හිතන්නට පුළුවන්ද? මගේ ආදරය ආත්මාර්ථකාමීද? මගේ ආදරය දේවල් බලාපොරොත්තු වෙන ආදරයක්ද? මගේ ආදරය අයිති කරගන්න ආදරයක්ද? අපි හිතමු. මේ මාසය පුරාවටම හිතමු. අපි උත්සාහ කරමු මගේ ආදරය පිරිසිදු ආදරයක් බවට පරිවර්තනය කරන්න. ඔබට ජේසුස් පිහිට.